Hey guys, what's up and welcome back to our YouTube channel. ඉතින් අද අපි හදන්න යන්නේ ඉතාමත්ම රසවත් සහ ජනප්‍රිය ඩෙසර්ට් එකක්. මේක ගොඩක් වෙලාවට අපි ෆන්ක්ෂන් එකකට ගියාම දකින්න තියෙනවා වෙඩින්ස් වල වගේ ගියාම කන්න තියෙන රසම රස ඩෙසර්ට් එකක්. මේකේ නම තමයි තිරමුසු. ඉතින් මේක හදාගන්න අපිට විශේෂයෙන්ම ඕනේ වෙන්නේ මාස්කර්පෝනේ චීස් කියන චීස් වර්ගය. මාස්කර්පෝනේ චීස් නැත්නම් අපිට ක්‍රීම් චීස් උනත් දාගන්න පුළුවන්. හැබැයි මේකේ හරියම රස එන්න නම් මාස්කර්පෝනේ චීස් තමයි භාවිතා කරන්න ඕනේ. හරි එහෙනම් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම කොෆි තේ හැඳි 3ක් මෙන්න මේ වගේ පුංචි බෝල් එකකට දාගන්න. ගොඩක්ම හොඳයි එක්ස්ප්‍රෙසෝ පවුඩර් වගේ ස්ට්‍රොං කොෆි එකක් පාවිච්චි කරන්න පුළුවන් නම්. එහෙම නැත්නම් මේ වගේ ඉන්ස්ටන්ට් කොෆි එකක් වුණත් කමක් නැහැ. දැන් මේකට නටන උණු වතුර ටිකක් දාගෙන මික්ස් කරගෙන පැත්තකින් තියාගන්න. දැන් අපිට ඕන වෙනවා බිත්තර කහමද 3ක්. ඒකටම එකතු කරගන්න සුදු සීනි කප් එකක්. දැන් මේ වගේ පොඩ්ඩක් බීට් කරගෙන මේ වගේ ඩබල් බොයිල් ක්‍රමයට සීනි ටික දිය වෙනකන් හැඳි ගාමින් රත් කරගන්න. මෙන්න මේ වගේ පදම වෙනකන් රත් වුණාට පස්සේ ලිපෙන් බාගන්න. දැන් මාස්කර්පෝනේ චීස් ග්‍රෑම් 250ක් අපි කලින් ඩබල් බොයිල් කරගත්තු මිශ්‍රණයට එකතු කරගන්න ඕනේ. මෙන්න මේ වගේ හොඳින් බීට් කරගන්නත් ඕනේ. අපි දැන් ඒකට රම් තේ හැඳි 3ක් එකතු කරගන්නවා. ඇල්කොහොල් වලට අකමැති කෙනෙක් ඉන්නවා නම් වැනිලා එසන්ස් ඒ වෙනුවට දාගන්න පුළුවන්. හැබැයි හරිම රස තිරමසු වල එන්නේ රම් එකතු කරොත් තමයි. දැන් මේක පැත්තකින් තියාගන්න ගමන් වෙනත් භාජනයක් අරගෙන ඒකට විපින් ක්‍රීම් කප් එකක් දාගන්න. වැනිලා සල්පයකුත් ඒකටම එකතු කරගන්න. දැන් මෙන්න මේ වගේ හොඳින් බීට් කරගන්න ඕනේ. ගොඩක්ම බීට් කරන්නෙත් නැහැ. වීඩියෝ එකේ පේන ගාන එනකන් බීට් කරගන්න ඕනේ. මෙන්න මේක තමයි පදම. දැන් ඒ විපින් ක්‍රීම් මිශ්‍රණය චීස් මිශ්‍රණයට එකතු කරගෙන මෙන්න මේ වගේ ෆෝල්ඩ් කරගන්න ඕනේ හැන්දකින්. දැන් කලින් අපි අරන් තියාගත්තු කොෆි මිශ්‍රණයටත් රම් තේ හැන්දක් එකතු කරගන්නවා. මේකට අපිට ඕනේ වෙනවා ලේඩීස් ෆින්ගර්ස් බිස්කට් වර්ගයක්. ඒක කොෆි මිශ්‍රණය පොඟවලා වෙනත් භාජනයකට දාගන්න. මෙන්න මේ විදිහට. මේක ලේයර්ස් විදිහට තමයි අපි හදාගන්නේ. මේ තියෙන පළවෙනි ලේයර් එක මුලින්ම බිස්කට් ලේයර් එක ඊට පස්සේ චීස් මිශ්‍රණය. මේකේ තියෙන විපින් ක්‍රීම්, මාස්කර්පෝනේ චීස්, බිත්තර සහ සීනි. මේ තියෙන දෙවෙනි ලේයර් එක. දැන් මේක මේ විදිහට හොඳට පියනෙන් වහගෙන පැය 8ක් 10ක් අතර ප්‍රමාණයක් ශීතකරණයේ දාගන්න ඕනේ. එතකොට තමයි මේක හොඳට සෙට් වෙන්නේ. දැන් මේ පැය 10කට පස්සේ පියන විදිහ දැන් මේක හොඳට කූල් වෙලා තියෙන්නේ. දැන් මේක අපි ගොඩක් දුරට හදාගෙන ඉවරයි. දැන් මේ වීඩියෝ එකේ පේන විදිහට අන්තිමට කරන්න තියෙන්නේ කොකෝ පවුඩර් ටිකකින් මේ විදිහට උඩ ලේයර් එක වහගන්න. මේ විදිහට කවර් කරගන්න. දැන් මේක හිමීට කපා ගන්න ඕනේ. හැම වෙලෙම පිහිය ටිෂු එකකින් පිහදාගෙන කපා ගන්න ඕනේ. මොකද මාස්කර්පෝනේ චීස් දාලා තියෙන නිසා මේක මොයිස්චර් ගතිය ගොඩක් තියෙනවා. ඉතින් ඕගලන්ට පුළුවන් මේ තිරමසු එක ගෙදරදී හදලා බලලා රස කොහොමද කියලා බලන්න. එහෙමනම් ආයෙමත් ලස්සන වීඩියෝ එකක් එක්ක මේ වගේම හම්බෙමු. මතක නැතුව අපේ channel එක subscribe කරන්න. ඔබට සුබ දවසක්.